බලමු ඇත්තටම මෙතන රුපියල් 100ක් තියනවාද කියලා මේ ගහලා දෙනවා. මොන වගේ සබ්මරීන් එකක් රුපියල් 100ට කන්න පුළුවන් වේද කියලා ගිහිල්ලාම බලමු. හෙලෝ අයියේ කොහොමද? මේ මෙතන මම දැක්කේ මේ ඉස්සරහා රුපියල් 100ට සබ්මරීන් තියනවා කියලා ගහලා දෙනවා. මේ මොනවද තියෙනවද සබ්මරීන් රුපියල් 100ට සබ්මරීන් තියෙනවා. මොනවද තියෙන සබ්මරීන් එක? චිකන් සබ්මරීන් එක. චිකන් සබ්මරීන් එක තියෙන රුපියල් 100ට. ඉතින් මට දෙන්න පුළුවන් දෙක කන්නද? ඔව් දෙන්න පුළුවන්. ඉතින් තව මොනවද වගේ ස්පෙෂල් මෙතන දෙන්න වෙනවා. ප්‍රෝන්ස් බර්ගර් එක තියෙනවා. ප්‍රෝන්ස් සබ්මරීන් එක තියෙනවා. ප්‍රෝන් වලින් සබ්මරීන් බර්ගර්ස් තියෙනවා. ඔන්න මෙතන මේ ප්‍රෝන්ස් වලින් සබ්මරීන් බර්ගර්ස් එහෙමත් තියෙනවලු. තව රුපියල් 100ට සබ්මරීන් එකකුත් තියෙනවා කියලා දැකපින් දාවේ. අපි ගිහිල්ලා බලමු හදාගෙන මෙතන තියෙන ස්පෙෂල් කෑම මොනවද කියලා. යන්කෝ වගේත් එක්ක. ඔන්න අර මෙතන තියෙන රුපියල් 100ට හම්බ වෙන සබ්මරීන් එක තමයි මේ අපි දැන් හදාගන්න හදන්නේ නේද? ඔව්. එහෙනම් අපි ඒක හදාගෙන බලමු. රුපියල් 100ට තියෙන සබ්මරීන් එකක් අපි බලමු මේක මේ ලාභයට ගන්න පුළුවන්. පිරිසිදුනේ ලාභයට ගන්න හම්බ වෙන සබ්මරීන් එකක් මේක. චිකන් අපි මේ පේස්ට් එකක් හදාගෙන තියෙනවා. ඔව්. ඒක තමයි දාන්නේ. චිකන් පේස්ට් එක නේ. ඔව්. ඒ කියන්නේ කලින් සීසන් වලින් හදාගත්ත එක. ඔව්. චිකන් ලුණු වලම හදාගන්න. ඔව්. ඔන්න අර මේ රුපියල් 100ට දිනවා කියපු සබ්මරීන් එක තමයි මයි ගාව තියෙන්නේ. සබ්මරීන් එක නම් තියෙනවා. මේකේ මේ චිකන් එකකුත් ගිහිල්ලා තියෙන්නේ මේ සබ්මරීන් එකට. රුපියල් 100ට නම් සෑහෙන ලාභයි. අපි කාලේ බලමු සෝස් ටිකකුත් දාගෙන මේක. මේ ලැසි එකකුත් හම්බුණා මට මේ යෝගට් වලින් හදන ලැසි එක. අපි කාලේ බලමු මේ රුපියල් 100ට හම්බ වෙන සබ්මරීන් එක රහයිද කියලා ඇත්තටම. මේකේ චිකන් එක හරිම රසයි. ඊපස්සේ මේ මයොනීස් එක ඒකත් මාර විදිහට සෙට් වෙනවා. සෝස් එකක් දැම්මා. රුපියල් 100ට මේ විදිහට පිරිසුදුවට සබ්මරීන් එකක් නම් හරිම ලාභයි. මාරම වටිනා මේ ගන්න. ඒක නම් ඒ ගන්න හරිම රසයි. ලැසිය උත් හම්බුණා මේකත් එක්ක හම්බෙන්නේ නැහැ වෙනම ගන්න ඕනේ. අපි එකක් පිළිවෙලව කොහොමද ආයේ. මම යෝගට් වලින් හදන ලැසි එක. හරිම කැමති බීම එකක්. ඒක හරිම රසයි. අපි මේක කාලා යමු අපිට තව මොකද්ද මේ ස්පෙෂල් බර්ගර් එකක් දෙනවා කියව ප්‍රෝන්ස් බර්ගර් එකක්. අපි ගිහින් බලමු අර ඉස්සෝ වලින් හදනවා කියපු අමුතු රස ප්‍රෝන්ස් බර්ගර් එක මොකද්ද කියලා. ඒකත් හොඳ රසට තියෙයි මම හිතන්නේ අපි ගිහලා බලමු ඒකත් රසයිද කොහොමද කියලා. යා. ඔන්න අර සබ්මරීන් එක කෑවට පස්සේ තව මොකද ස්පෙෂල් එකක් දෙනවා කියවේ මොකද්ද මේක? ප්‍රෝන්ස් බර්ගර් එක. ප්‍රෝන්ස් බර්ගර් එක නේ. හරියනම් අපි බලමු මේ ප්‍රෝන්ස් බර්ගර් එක හදාගන්න. දෙන්නේ මේකේ large small categories දෙකකට තියෙනවා. ඒකේ large එක 550යි. small එක 350කට ඔන්න දැන් අර ස්පෙෂල් සබ්මරීන් එක කාලා
මේ ඊට පස්සේ හම්බුනේ දැන් මේ prawn special burger එක. ලස්සනට තියෙනවා. අපි මේකත් කාලා බලමු මේකේ රස කොහොමද කියලා. चिकन बर्गर එකට වඩා මේක හරි රසයි. දැන් මේක මේ prawn එක මම හිතන්නේ සීසන් කරලා බැලලා තියෙන ඉඳලා හරි රසට තියෙනවා, ෆ්‍රෙෂ් පිට තියෙනවා මේක. ඊට පස්සේ මේකේ අර කැරට් දාගත්තා, ගෝවා දාගත්තා. ඊට පස්සේ මේ මයොනයිස් එකත් එක්ක මික්සර් යනකොට හරිම රසට තියෙනවා. prawn ඉඳලා හරිම රසයි. මාරු. දැන් අපි මේක කාලා තාම මම දන්නේ නැහැ දෙනා කිව්වා මේ දින ස්පෙෂල් එක. අපි ඒකත් ගිහලා හදාගෙන කාලා හරි බීලා හරි බලමු. යා. ඔන්න මෙතන මේ අර prawns බර්ගර් එකක් විතරක් නෙමෙයි මේ මොකද prawn submarine එකකුත් තියෙනවා කිව්ව නේද? prawn submarine එකකුත් තියෙනවා. prawn submarine එකකුත් දෙනවා නේද? ඒතකොට මේකට prawns වලින් මේ submarine එක යන්නේ. හරි එහෙනම් අපි බලමු මේ prawns වලින් හදන submarine එක මොන වගේද කියලා. ඔන්න අර prawns burger එකෙන් පස්සේ අපිට හම්බුණා දිගම දිග prawns පුරවපු submarine එක. අපි කාලා බලමු මේකේ රස කොහොමද කියලා. sauce stick උත් දාලා මේ chips වගේ උත් තියලා සෑහෙන ලොකුයි. ඔන්න දැන් මේ යෝධ submarine එකේ තියෙන prawns අපි මේක මේක මේ සෑහෙන ගොඩක් ඉස්සෝ දාලා දෙනවා මේ. ගොඩක් ඉස්සෝ තියෙන submarine එකක් මේක. මේ දැන් පැටි එක වගේ යූස් කරලා තියෙන මේ ඉස්සෝ එක. ඒකේ රස ඇවිල්ලා තියෙන මේ සීසන් කරලා තියෙන විදිහේ. කනවා මේ ෂේක් එකකුත් හම්බුණා. අපි ඒකත් බොම්. ඒකත් නම් හරිම රසයි. අපි මේක කාලා ඊළඟට තව දයියා බර්ගර් එකක් තියෙනවා කිව්වා. ඒකත් කාලා බලමු ස්පයිසි චිකන් එකක්. මේක කාලා ස්පයිසි චිකන් බර්ගර් එකේ රස බලන්න යා. ඔන්න දැන් අයියා සැලඩ් මොනවද මන්ද දෙනවා කිව්වා. මොකක්ද මේ සැලඩ් දෙන්නේ? අපි ඩෙවල් බර්ගර් එකක්. ඩෙවල් බර්ගර් නේ. ඩෙවල් චිකන් බර්ගර්. හරියට අපි බලමු ඩෙවල් චිකන් බර්ගර් එකක් හදන හැටි. ඩෙවල් චිකන් එක දුනියා සැලඩ් තියෙනවානේ. ඔව්. ඔන්න දැන් තියෙනවා අර දයියා බර්ගර් එක. අපි ඒකත් කාලා බලමු. මම හිතන්නේ මේකත් රස පොඩ්ඩක් තියෙනවා. අපි මේ දයියා බර්ගර් එක කාලා බලමු. මේකේ තියෙන ඩෙවිල් චිකන් එක රස පාටට තියෙනවා මේ. අපි ඒකත් කාලා බලමු. එහෙනම් cheers.
මේක මේ චිකන් එකේ ස්පයිසි එක හොඳට දැනෙනවා. චීස් ඊට පස්සේ ගෝවා පොළ කැරට් තව ගොඩක් ಜಾති දාගත්තා මයොනයිස් ගාලා හරිම රසයි මේ බර්ගර් එක. මෙයාගේ මේ ගානත් එක්ක මාරම ලාභයි. ඔන්න මම අද රුපියල් 100ට සුපිරිම සුපිරි සබ්මරීන් කන්න පුළුවන් ඉස්සෝ සබ්මරීන් බර්ගර්ස් තියෙන සුපිරිම සුපිරි තැනක් කිරිබත්ගොඩ තියෙන ද බර්ගර් ග්‍රිල් එකට ආවේ සුපිරිම සුපිරි කෑම ගොඩක් අරගෙන ආවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. නොටිෆිකේෂන් බටන් එකත් දීලා ගුඩු ගොල් එකට මොනවා හරි කරන්න. මාව Facebook Instagram ෆලෝ කරන්න අමතක කරන්න එපා. මේ වගේ සුපිරිම සුපිරි කෑම වල ලස්සන ෆොටෝස් මම එකේ දානවා. ඒ විතරක් නෙමෙයි ඔයාලා හදන කෑම ඔයාලා කන්න යන ලස්සන තැන් තියෙනවා නම් ඒ වගේ ෆොටෝස් ඒ විස්තර මගෙත් එක්ක ෂෙයා කරගන්න මගේ Facebook group එක කැම්පරේතියෝ ඒකත් එක්කත් සෙට් වෙන්න. එහෙනම් මේ වගේ තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් ආයෙත් මම එන්නම්. මම Sanu's Food Diaries.